හොඳයි. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ Adobe Fuse කියන software එක ගැන. ඉතින් මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් subscribe කළා නැත්නම් ඔයාලට පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා මගෙත් එක්ක සම්බන්ධ වෙන්න. හොඳයි එහෙනම් බලමු Adobe Fuse. මේක ඇත්තටම character සම්බන්ධ වෙන software එකක්. මේකෙන් අපිට ලේසියෙන්ම අපිට අවශ්‍ය කරන character එක පොඩ්ඩක් වෙනස් කරලා හදාගන්න පුළුවන්. දැන් මේ විදිහට තමයි ඔයාලට Adobe Fuse CC software එක පේන්නේ. ඉතින් මුලින්ම බලමු අපි මේක පොඩ්ඩක් ලොකු කරගෙන. දැන් ඉන්නේ අපි මේ assemble කියන එකේ. මෙතන ඔයාලට පේන්න ඇති මූණු ටිකක් තියෙනවා. අපි ඉන්නේ head කියන tab එකේ. මෙතන තියෙනවා body, ඒ වගේම leg තියෙනවා, arm. අපිට පුළුවන් මේ දේවල් එකතු කරලා මිනිස්සෙක් හදාගන්න. ඉතින් ඒ හැදුවට පස්සේ මෙතනින් පුළුවන් ඕන කස්ටමයිස් කරගන්න. ඒ වගේම clothing වලට යන්න පුළුවන්, textures වලට යන්න පුළුවන්. ඉතින් මේ පැත්තේ තියෙනවා අපිට pan කරගන්න පුළුවන් කැම එක. මෙතන orbit කරගන්න පුළුවන්. ඒ කියන්නේ rotate. center camera තියෙනවා. selection තියෙනවා මෙතන select කරගන්න පුළුවන් body එක. ඒ වගේම තමයි modify geometry direct කියලා. ඉතින් මෙතනින් new ගන්න පුළුවන්. මෙතනින් ඔයාගේ project file එක open කරගන්න පුළුවන්. මෙතන තියෙනවා file, edit view more කියලා එකක් තියෙනවා. මෙතනින් පුළුවන් ඉතින් online වලට head කරගන්න පුළුවන්. view එක තියෙනවා මේ විදිහට. edit මේ විදිහට පෙන්නලා තියෙනවා. shortcut තියෙනවා. file එකට ගියාට පස්සේ මෙතන ගොඩක් තියෙනවා. මෙතනින් පුළුවන් අපිට project එක save කරලා open කරගන්න පුළුවන්. ඒ වගේම පුළුවන් මෙතනින් save as ගිහිල්ලා හරි save ගිහිල්ලා හරි ඔයාලට මේ project එක save කරගන්න පුළුවන්. import කරනවා නම් ඔයාලට පුළුවන් මෙතනින් මේ තියෙන දේවල් ටික import කරගන්න. alien character එකක් හරි import කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් textures cloth import කරගන්න පුළුවන් මෙතනින්. ඒ වගේම මෙතනින් export කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මේ software එකෙන් මේක modify කරගෙන මේකේ තියෙන characters ඔයාලගේ 3D software සමග සම්බන්ධ කරගන්න පුළුවන්. OBJ විදියට export කරලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක ඔයාලට online rig කරගන්නවා නම් මම කලින් දාපු වීඩියෝ එක තියෙනවා Adobe Mixmo කියලා එකක්. ඒකට කෙලිප මේක මේ මොඩල් එකේ යවන්න පුළුවන්. අපි බලමු ඉස්සෙල්ලාම කොහොමද පටන් ගන්න කියලා. මම ඉස්සෙල්ලාම ගන්නවා ගැල්ලමෙක් female scene එකට අපි මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහට මූණ එනවා. මූණාට පස්සේ පුළුවන් ඔයාලට right click කරලා මේ විදිහට zoom කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා rotate කරගන්න ඕන. මෙතන තියෙනවා rotate tool එක. ඒක click කරලා ඔයාලා පුළුවන් right click කරන්න. ඒතර මේ විදිහට බලන්න පුළුවන්. ඒ වගේම move කරන්න තියෙනවා මේ කැලේ select කරන්න පුළුවන්. center camera තියෙනවා. මේ විදිහට අර කෙලින් බලා ඉන්නවා වගේම තියෙනවා. ඔයාලා ඉතින් මේ විදිහට හැරලා තිබ්බොත් මේකෙන් මේ විදිහට ආයෙත් තිබ්බ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් head එක අපි ගත්තේ head එකේ තියෙනවා මේ වගේ මොනවල් ටිකක්. ඉතින් මේව වෙනස් කරන්න පුළුවන් අපිට. මෙතන female male දෙකම තියෙනවා. ඉතින් අපිට ඊළඟට ඕනන්නේ body එකක්. මේ color එකට මෙතන එක තියෙනවා මෙතන ඔයාලට පේන්න ඇති. මම මේක select කරනවා. double click කරන්න එපා. ඊළඟට මේක දැන් වෙන කකුලක් තමයි set වෙලා තියෙන්නේ. ඒක නිසා මේකට අවශ්‍ය කරන එකපාරක් ක්ලික් එකක් දෙන්න. ඔයාලට පේන්න ඇති මේ බොඩි එකේ මේ 6 කියලා තියෙනවා. ඒකෙත් 6 කියලා තියෙනවා. ඒකේ හෙඩ් එකෙත් 6 තියෙනවා. ඉතින් ඒ නම්බර්ස් වලට තමයි මේක සෙට් වෙන්නේ. මම ලෙග් එක 6 කියන එක දෙනවා. ඒතර පේන්න ඇති ඔයාලට ලෙග් එක මේ විදිහට තියෙනවා. ඒ වගේම හෑන්ඩ් එක පුළුවන් අපිට. දැන් අපේ character එක complete. ඔයාලට පේන්න ඇති මේ විදිහට. ඉතින් මේක zoom කරන්න පුළුවන්. roll එක මෙහෙම zoom කරනකොට පුළුවන්. මෙතන තියෙනවා customize කියලා එකක්. customize එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේ arm එක control කරන්න පුළුවන්. ඒ කැලි ටික තියෙනවා. ඒ වගේම face එකට ගියාට පස්සේ face එක control කරන්න පුළුවන් ඔයාලට මේ විදිහට. happy mode එක දාන්න පුළුවන් මේ විදිහට.
ඉතින් ඔය විදිහට වෙනස් කරගන්න පුළුවන්. හැම එකක්ම මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. hand, teeth, ඒ වගේම body එක. ඒ වගේ දේවල් කරන්න පුළුවන් වල කරලා බලන්න. ඉතින් මම face එකට ගියට පස්සේ face එකේ මේව කරන් තියෙන්නේ. ඉතින් ආයි තිබ්බ විදිහට වල කරගන්න ඕන නම් මෙතන reset කියන බටන් එක බලන්න පුළුවන්. ඉතින් අපි clothing වලට ගියොත් ඔයාලට පේන ඇති මේ වගේ tops කියන එකේ තියෙනවා මේ වගේ top. මේක ක්ලික් කරොත් මේ ඇඳුම add වෙනවා. මේ විදිහට අපිට පුළුවන් bottom වලට ගිහිල්ලා මේ විදිහට denim එකක් දාමු. මේ විදිහට denim add වෙනවා. ඒ වගේම shoe වලට ගිහිල්ලා බලන්න පුළුවන්. මේ වගේ boots එකක් ක්ලික් කරා. මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් hair වලට ගිහිල්ලා බලන්න පුළුවන් hair cut එකක් දාන්න. මේ වගේ බලමු කළු පාටයක්. පොඩ්ඩක් වයස පාට වෙනවා හැබැයි. මේ වගේක්. ඒ hair cut එක නම් පොඩ්ඩක් හොඳයි කියලා හිතනවා. අපි sunglass දෙකක් දාමු බලන්න. මේක තියෙනවා තව මේ විදිහට බලන්න පුළුවන් මේවා දාලා බලන්න. hand වල දාන ඒවා තියෙනවා mask තියෙනවා රවුල් තියෙනවා. ඉතින් මේ රවුලක් හරියන්නේ නැති වෙයි. මේ විදිහට තමයි පේන්නේ. ඉතින් ඔයාලා පුළුවන් අවශ්‍ය නැත්නම් select කරලා delete press කරන්න පුළුවන් keyboard එකේ. අපි texturing වලට ගියාට පස්සේ අපි මේ ඇඳුම හරියන්නේ නැහැ වගේ මට නම් හිතෙන විදිහට අපි වෙන එකක් දාලා බලමු. මේ වගේ එකක්. ඒක පාට කැතයි වගේ. මේ වගේ එකක්. ඒක නම් shape වගේ. හොඳයි අපි texturing වලට ගියොත් ඔයාලට මෙතන තියෙන පේනවා tab එකක් මේ වගේ metal, cloth, fabric, leather වගේ දේවල්. ඉතින් ඔයාලට කලර් එක වෙනස් කරන එක තමයි ඔයාලට පුළුවන් select කරන්න. මේ tool එකෙන් ඔයාලට පුළුවන් මේ දැන් hair එක select කරොත් hair එකට අවශ්‍ය කරන දේවල් ටික තමයි එන්නේ. ඒකෙත් කලර් එක වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. detail වැඩි කරගන්න පුළුවන් hair එකේ මේ විදිහට. ඒ වගේම face එක ක්ලික් කරොත් ඒකට අදාළ දේවල් ටික තියෙනවා. skin material එක තියෙනවා. මේ විදිහට. beauty makeup වලට ගියාට පස්සේ බලමු අපි මොනවද තියෙන්නේ කියලා. teeth ගොඩක් දේවල් තියෙනවා. ඉතින් බලලා කරන්න. ඒ වගේම මේ cloth එක select කරොත් ඔයාලට පුළුවන් ඒ cloth එකට අදාළ කරන main fabric එකයි ඒ buttons වලට දාලා තියෙන colors තියෙනවා. ඉතින් අපිට මේක select කරලා පුළුවන් ඔයාලට මෙතනින් ඕනනම් fabric වලට ගිහිල්ලා අපිට කැමති texture එකක් දෙන්න පුළුවන්. මේ විදිහට මේවට දෙනවා නම් මේක select කරලා මේක press කරන්න පුළුවන්. මේකටත් දෙන්න පුළුවන්. මේක. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. leather දෙන්න පුළුවන්. මම හිතනවා ඔයක කර idea එකක් එන්නේ නැති කියලා. හැබැයි මෙතන තියෙන ඔක්කොම දාලා බලන්න පුළුවන් ඔයාලට. ඊට අමතරව ෆයිල් වලට ගිහලා ඉම්පෝට් කරගන්න පුළුවන් ඔයාලට. ඉම්පෝට් clothing වලට ගිහිල්ලා එහෙම මොනවා හරි තියෙනවා නම් browse ගිහිල්ලා ඔයාලට පුළුවන් OBG තියෙනවා අකට cloth එකක් ඉම්පෝට් කරලා මේක රෙජිස්ටර් කරගන්න. මේක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. දැන් ඔයාලා 3D Max පාවිච්චි කරනවා නම් ඉතින් මායා හරි මේ එක්ස්පෝර්ට් එකෙන් පුළුවන් OBG විදිහට මේක සේව් කරන්න. ඕකේ
කියලා දීලා මම මෙතනින් 2 කියලා දෙනවා. ෆෝල්ඩර් එකක් හදලා සේව් කරන්න. මොකද මේකේ ටෙක්ස්චර්ස් ටික ඔක්කොම එනවා නැත්නම් කවලම් වෙයි. මේ විදිහට සේව් කරා. දැන් OBG කියලා හැදිලා තියෙනවා. මේ ටෙක්ස්චර් එක ඇතුලේ. ඉතින් ඔයාලට මේකෙන් පුළුවන් wireframe mode එක දාගන්න. එතකොට mesh mode එක, mesh එකත් එක්ක wireframe එක. ඉතින් මේ වගේ දේවල් කරගන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා send to mix more කියලා. mix more. ඉතින් ඔයාලට මම මේකේ කලින් ටියුටෝරියල් එකක් කරා. ඉතින් ඒකත් බලන්න පුළුවන් මගේ YouTube channel එකේ. මම link එක දාන්න. ඉතින් මම 3D Max වලට එනවා. ඒක 3D Adobe Mix More. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ character එක මේකට import කරලා auto manual ඒ කියන්නේ auto rig වෙන්න දෙන්න පුළුවන්. මේක load වෙන ගමන් මේක 3D Max එකට අරන් පෙන්නනම් import වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතනින් import කරලා අර folder එක click කරලා ඒක තියවන එකට කොහොමද කියලා දන්නේ නැහැ. මේ වගේ import කරන්න. ඒතර මේ තියෙන දැන් අපි character එක මේ විදිහට තමයි එන්නේ. ඉතින් ඔයාලට මේක 3D Max එකෙන් ඔයාලට ඕන විදිහට rig කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේකට ගිහිල්ලා මේකේ log වෙලා මේ විදිහට anime පුළුවන්. මේකේ වීඩියෝ එකක් තියෙනවා මුලින් නම් යන. ඒකත් බලන්න මම link එක දාන්නම් මෙතනට. ඉතින් මේකෙන් animate කරගන්න විදිය ඔයාලට පුළුවන් බලා ගන්න. ඊට පස්සේ මේකෙන් animation එක character එකට rig එක දීලා ඔයාලට පුළුවන් 3D Max වලට හරි අනිත් software වලට හරි අරන් ඔයාගේ project එක කරගන්න. ඉතින් upload character වලට ගිහලා ඔයාලට පුළුවන් upload කරන්න. මෙතනින් select character file. දැන් අපේ OBG file එක මෙතන දෙනවා. මේක මේ විදිහට අප්ලෝඩ් වෙනවා. දැන් මේ ආකාරයට තමයි අපිට පේන්නේ. ඉතින් මේ next කියන බටන් එක ඔබන්න පුළුවන්. ඒතර ඔයාලට වෙන ඉතින් මේ chain එක මේක දෙන්න පුළුවන්. ඔයාලගේ බෙල්ලට මේ විදිහට. මෙතන දාලා තියෙනවා එන්න ඕන කලර්ස් ටික. ලා පාට තියෙනවා මෙතන. මේ පැත්තෙන් අල්ලලා මෙතන බෝන් එකට තියන්න පුළුවන්. මම හිතන මෙතන ඇති කියලා. තද පාට එක දෙන්න පුළුවන්. මෙතන මැණික් කටුව ගාවට. එයාගම මේ දෙක ධනිස් පොල් කටු දෙකට දෙන්න පුළුවන්. මේක දෙන්න පුළුවන් මෙතනට. මෙතන කියන්නේ මේ හරි වෙන්නේ. next කරාට පස්සේ බලමු මොකද්ද වෙන්නේ කියලා. එයා auto rig වෙනවා. හොඳයි මේ විදිහට ඔයාලට පේනවා තියෙක action එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් next කරන්න පුළුවන්. ඒතර මෙතනට add වෙනවා. ඉතින් මෙතන තියෙන ඔක්කොම animation එයාලට දීලා බලන්න පුළුවන්. මම ක්ලික් කරපුවම add වෙනවා. මේක press කරොත් ඔයාලට කැමරාවත් එයත් එක්කම එනවා. දැන් මේ විදිහට පුළුවන් අපිට මේක character එක කොහොමද export කරන්න. download තියෙනවා මෙතන. download කරපුවම ඔයාගේ character එක download වෙනවා. ඔයාලා කරලා බලන්න. මම හිතනවා මේකේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා. එහෙනම් මගේ YouTube channel එක subscribe කරලා support එකක් දෙන්න. ඉස්සරහට මේ වගේ videos එනවා. සුබ දවසක් වේවා සියලු දෙනාටම.